දැන් ඉන්නේ ලංකාවට උසින් වැඩිම ලංකාවේ දෙවෙනිට උසින් වැඩිම දියැලක්. ඒ තමයි වෙනවනේ දියලුම ඇල්ල. ඔයාලට මෙතනට එනවා නම් Google Map එකේ කෙලින්ම දියලුම ඇල්ල කියලා සර්ච් කරාම මේ ස්ථානට එන්න පාස් වෙනවා. ඒ බලාපොරොත්තු වෙන දියලුම ඇල්ල මුදුනට යන්න උඩ දියලුමට යන්න. එහෙනම් අපි ගිහින් බලමු උඩ දියලුම. පරිසරේ මාරම ලස්සනක් තියෙනවා. දියලුම කියන්නේ ලංකාවේ දෙවෙනියට උසින් වැඩිම දියැල. අපි දැන් මේ යන්නේ උඩ දියලුමට. හවස් වෙද්දී නම් මේ උඩ දියලුමට අලි එනවා. ඒ නිසා ඔයාලා පුළුවන් තරම් දහවල් කාලේ උඩ දියලුම බලන්න හයිකින් එකේ ඉන්න. අමතක කරන්න එපා. අපි දැන් මෙතන බයික් එක නවත්තලා නේද? පේනවනේ. කිලෝමීටර් එකමාරක් දෙකක් විතර හයික් එකක් තියෙනවා. යම්බල මේ ටිකේ නම් දැන් පාරවල් හදලා ඉස්සරහ ටික තමයි කැලෑ පාර තියෙන්නේ. අපි දැන් ඉන්නේ කැලෑ පාරේ ටික දුරක් යන ගමන්. කිලෝමීටර් 5ක විතර ආවට පස්සේ තමයි මේ ටික හම්බෙන්නේ. නෝනේ. මගේ දේර බෝඩ් පවා දාලා තිනවා. වනසතුන්ගේ ආරක්ෂා වීම ඔයාලගේ වගකීමක්. ඒක නිසා එද්දී අවධානයෙන් ඉන්නවත් එක්ක කරන්න එපා. තේරෙනවනේ? මේක තනිකර රක්ෂිතයක්. තව කිලෝමීටර් කමාරක් විතර තියෙනවා අපිට මුදුනට යන්න. අපි දැන් ඇවිල්ලා ඉන්නේ උඩ දියලුමට. අපි දැන් යමු දියැල වැට කරන බලන්න. ඉස්සෙල්ලා ගානේ ගමන කරන්න ඕනේ. Dia ada pahal lagi ni. Ini api apu paling. එතන ඉඳන් මුදුනට තමයි අපි ආවේ. අර තියෙන අපි ආව පාර. ඉතින් පාලන. ඉතින්
ඕ බයි කාලට බෑනේ. එහෙනම් අපි එන්න ආයෙ රක්ෂිතය ඇතුළට. උදේලු සංචාරය මෙතනින් අවසానයි.